තවත් මාම කෙනෙක් හිටියා. ඒ මාමා තාමත් ඉන්න ජීවත්ව එම්ජී පෙරරා කියලා. ඒ මාම සංගීතඥයෙක්. එයා බොහෝ විනෝදෙන් ඔය සංගීතය කරනවා. හැබැයි අර ජාතිය නෙමෙයි. වැදගත් විදියට. ඉතින් මේ මාමගේ ටිමන සර්බිනාවක ගහගෙන ඉතින් ටික ටික මාව කරගෙන ගියා. ඉතින් අර ලැජ්ජා බය කියන දෙකක් තියෙනවනේ. ඕවා ගරු කරන දෙමව්පියන්ට පුළුවන් කමක් නැහැ දරුවන් අර පාරේ යනවා දකින්න කැමති නැහැ. අන්න ඒ නිසා යෝ සංගීතයට ළමයින් යොමු වෙනවට අකමැති වුණේ. ඉතින් ඒ මොකද ඒ වගේ තත්ත්වයක් අපේ ලංකාවේ තිබුණා. ඉතින් මට වමනා කළේ මම මුලින් කිව්වා වගේ ඒ தත්ත්වය අපේ සංගීතේ නැති කිරීම. ඒකේ වැදගත් තත්ත්වයක් තියෙනවා. ඒකට තමයි මම මේ ක්‍රමය හොයාගත්තේ. මේ ඔස්සේ ගියේ. මම හිතන්නේ ඒ කාරණේ පැහැදිලි කියලා. ඒකට ඒ අනුව දැන් සුනිල් තදයට විරුද්ධ වෙන්නේ නැහැ. සුනිල්ගේ දුව පුතුන් කෙනෙක් සංගීතය ගැන උනන්දුවක් දක්වුවොත්. සත්‍යකින්ම නෑ මෙහෙමයි. එහේ මානයින් මේක කල්පනා කළේ මෙහෙමයි. මම කල්පනාත් තිබුණේ නැහැ මගේ දරුවන් සංගීතඥයෙක් කරන්න. ඒකෙන් ජීවත් වෙන්න ආරින්න නම් මම කවදාවත් කියන්නේ මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම දැනගත්තා මේගොල්ලන්ව බැරලා සංගීතෙන් ජීවත් වෙන්න මම කියන්නේ මම පෑදුවොත් මට වෙච්ච එකේ අනිත් එකයි ඒගොල්ලන්ට වෙන්නේ. මම මේ සංගීතයට අත ගහලා මම අන්තිම දුක් විඳ මිනිහෙක්. කන්න පුළුවන් බට ඔක්කොම කෑ අනිත් කියන්නේ මම මේ ගුවන් විදුලියට ඇවිදින් 946 දී ආවා ඇවිදින් මං අවුරුදු පහක් කරනකොට එතකොට සංගීතයේහි අමුත්තක් ඇති කළා. එතකොට මෙහි තිබුණු සංගීතය කියන්නේ ශාස්ත්‍රීය සංගීතයේ ඉන්දියා සුන්දස්ථානි ක්‍රමය. ඒ ක්‍රමයට තැනක් නැතුව ගියා. එතකොට එක්තරා පිරිසක් කියන්නේ මායක වෛර වැළඳගත්තා. ඒගොල්ලන්ට උමනා කළා මාව මේකෙන් ඈත් කරන්න. ඉතින් ඒකට තෝරාගත්ත ක්‍රමය තමයි රතන්ජන්කර් පරීක්ෂණය. ඒ පරීක්ෂණේ කරන්න ලෑස්තිනකොට මම පත්තරවලින් කියයි හිටියා එහෙම කෙනෙක් ඉන්නන්න එපා ඔය වැඩේ මෙහෙ කරන්න පුළුවන්. ඉතින් මම කියයි හිටියා මේ හැම දෙයක් කළොත් එහෙම ලංකාවේ එහෙම පිටිම මේ මොන යම් දැන් හැද ගැහෙන එන පොඩ්ඩක් නැති වෙනවා. නැවත හින්දුස්ථානීය රජ කරන්න පටන් ගන්නවා. නමුත් ඒක ලෑ වෙන්නේ නැහැ. නීතිය පැනෙව්වා. එහෙම පරීක්ෂණය පවත්වනවා. ඒ පරීක්ෂණයට යම් කිසි කෙනෙක් නැවත යාව ශිල්පියෙකු වශයෙන් ඉඳගන්නේ අස් කරනවා කියන නීතිය පැනෙව්වා. ඒ වගේම මම 951 දී ඒ පරීක්ෂණයට ගියේ නැහැ. ඒ නීති අනුව මා අස් කළා. එතකොට අවුරුදු 15ක් 967 වෙනතෙක් මට අයින් වෙලා ඉන්න වුණා. 967 දී මම නැවත ආයෙ මෙහාට. එයිදින් එයින් පස්සේ මම අර නාත්තපු තැන ඉඳලා එයින් ඉදිරියට යන්නේ කොහොමද කියලා 967 දී 68 දී මම පෙන්නුවා. දේශීය ක්‍රමයකට බහින්නේ කොහොමද කියලා. ඉතින් මගේ අරමුණ මේකයි. දැන් මා එක්තරා පාරක් තෝරගෙන ඒ ඔස්සේ ගිහින් තියෙනවා. මේ දක්වා මට පේනවා ඒක සාර්ථකයි කියලා. දැන් එයින් එහාට මායා යුතුයි. ඉතින් මම බලාපොරොත්තු තියෙනවා ඒක නැවතත් ඒ විදිහට ඉදිරියට කරගෙන යාමට. මම හිතන්නේ අවසාන වාක්‍ය සුනිල් තාම ප්‍රශංසනීය අපිටත් ඒක සතුටුදායකයි. ඒ නිසා මම ඉදිරියට අපි බලමු සුනිල් ඒ කටයුතු කරන්නේ කොහොමද. සත්‍යකින්ම එසෙලිය යුතුයි නේ. 946 ඉඳලා මං ගුවන්විදුලියේ වැඩ කරනවා. එතකොට ඒ කාලේදී තිබුණේ අර ගුවන්විදුලි ඒවකට තිබුණේ කොටාර වඩේ කාමර දෙකක් තිබුණා. ওই කාමර දෙක ඇතුලේ තමයි ශිල්පීන්, එතකොට වාදක මණ්ඩලය, එතකොට ප්‍රකාශකයා හැම දෙයක්ම තිබුණේ ওই කාමරය ඇතුලේ. ඉතින් ওই වෙලාවට බැරලා ඔය අහස යාත්‍රාකාරිය ගියොත් එහෙම අපේ වැඩසටහන අරගත් වෙනවා මේක ඇතුළේ එහෙම තත්ත්වයක් තිබුණේ. එතකොට ඒ කාලේ තිබුණ ලොකුම අපහසුව මේකයි. වාදක මණ්ඩලයක් තිබුණේ නැහැ. වාදක මණ්ඩලෙ අපි හැගෙන යන්න ඕනේ. ඒ ලොකු ප්‍රශ්නයක් මේකට උමනා කරන වයලර් කියන්නේ වයලින් කාර්යයක්, ඒතොර ගිටාර් කාර්යයක්, තබ්ලා කාර්යයක් ගන්න ගියාම ඉතින් ඒගොල්ලන් ගියවල වලට ගිහින් ඉතින් ඒගොල්ලන් ඇදගෙන වගේ මෙතෙන්ට එන්න ඕනේ. එන් සමහරලාට අපිත් කොහොම හරි ඒ දවස්වල මේ වැඩසටහන් කරනකොට 8 දෙනෙක් 10 දෙනෙක් වගේ ඇතුව කලා වාදකින්. ඉතින් මට ඒ කාලේ ලැබුණා ඉහළම ගණන රුපියල් 90ක්. හැම දෙයකටම
ඒ රුපියල් 90න් මම ශිල්පියෙකුගෙන් කීයක් ගන්නවනේ ඒකටත් මං ගෙවන්න ඕනේ ඈ යටි ගන්න ඕනේ එතකොට වාදක මණ්ඩලයේ ඔක්කොන්ටමත් මං ගෙවන්න ඕනේ ඈ ඇත්ත වශයෙන් කියනවා ඒ කාලේ මට කිසි දෙයක් නැහැ ප්‍රෝග්‍රෑම් දැන් තත්ත්වය ඒ තත්ත්වය බැලුවාම ආශ්‍රය පුළුවා වගේ වෙනසක් නැති වුණේ දැන් කුටිම කියන්නේ දැන් ඉන්න ශිල්පීන්ට කරදරයක්වත් ඇත්තෙම නැහැ. එච්චරයි කියන්න තියෙන්නේ. හැම පහසුකමක්ම ඒගොල්ලන්ට තියෙනවා. ඒ කාලේ ඒක තිබුණෙම නැහැ. ඒක තමයි ලොකු වෙනස. දේශාභිමාන ගීත වගේ ඒ ගීත ගැන සුනිල්ගේ අදහස කුමක්ද? ඒක නම් මම හිතන්නේ මට ඒ හැඟීම ආවේ කුමාරතුංග මහත්තයාගෙන්. මම ඉතාම ගරු කරනවා. කුමාරතුංග මහත්මයා මම ආශ්‍රය කරලා නැහැ මං දවස් හතක් කතා කරලා තියෙනවා එපමණයි නමුත් ඒ මහත්මයාගේ පොත් කියෙව්වහම මට පුදුමාකාර හැඟීමක් ආවා ඒ කියන්නේ ගී හැම දෙයක්ම ලියලා තියෙන හැම පිටින් ඇතුළේ කියන්නේ හදවතෙන් ලියලා තියෙන්නේ ඉතින් ඒක දැක්කහම මම හැම පිටියම ඇදී ගියා කුමාරතුංග මහත්මයාට ඉතින් මම එතෙක් කියන්නේ කුමාරතුංග මහත්මයාගේ පුත්වලට වැඩිලා තිකම දැක්කේ නැහැ. නමුත් මේ අර ඔය ගී දැක්කහම මම කල්පනා කළා මේක තමයි අපට උමනා කරන මේ වෙලාවට උමනා කරන මඟ කියලා මං ඒ ඔස්සේ ගියා. ඉතින් කුමාරතුංග මහත්මයාගේ ඔය හෙලරණ ගීය එතකොට ඔය ඉදිරියට මෙයව් ඔය වගේ ගී තියානවා. ඔය හැම එකක් ඒකටම තනු දාලා ඉවරලා. දැන් මම හිතන්නේ මිනිසුන් තා ආදරෙන් පිළිගත්තා. ඒගොල්ලන් ඒලාදී ඔය තියෙන අඩු වාදනේ අඩුපාඩු යා ගැන මම හිතන්නේ ඒ තරම් කතා කරලේ නැහැ. හොඳයි. අනිත් එක මේ දැන් තැටිගත කරන ගී එකත් ඒ කාලේ මේ තැටිගත කරපු ගී වලත් ලොකු පරතරයක් තියෙනවා. ප්‍රධාන හේතුව මේකයි. ඒ කාලේ ඔය ටේප් රෙකෝඩර්ස් කියන යාති තිබුණේ නැහැ. ඒතකොට අපිට තිබුණේ තැටිය තියෙනවා එකපාරටම තැටියට කපන්නේ. අපි ගහන්නේ තැටිය. එහෙම තත්ත්වයක්. ආයෙත් මේ කියන්නේ දෙසරයක් කරන්න බෑ. දැන් නම් අපිට පුළුවන් ටේප් එක වෙන දහසරයක් හරි කරලා කරලා හොඳම එක ගන්න. ඉස්සර කළා නම් එච්චරයි. මොකද මට කියන්න ආරම්භරේ මම කවදාවත් ඇටියක් නරක් කළේ නෑ. ආදරණීය ගීතය ගැන සිරිල්ගේ අදහස කොහොමද? ඒ ගී රචනා කළේ මම නෙමෙයි. ඒ ගී රචනා කරලා තියෙන හියුබත් දිසානායක. හියුබත් දිසානායක පෙම් ගී රචනාවතින් අන්තිම ඉහළ මිනිස්සෙක්. ඉතින් මම ඒ වගේම ඉන්නවා දේශාභිමාන ගී රචනා කරනවා නම් හරිසෙන් අබුදු. ඒ වගේ මට උමනා කරන ගීය මම හොයාගෙන යනවා එයාගෙන් ඒ වැඩේ කරවා ගන්න. ඉතින් හුබුද සනායකට ගී රචනා හවලිදී ගීයක් මට ඕනේ කියලා කිව්වම එයා ඒක දෙනවා ඉතාලම අගේට. මම ඉතින් එයාට ඒ වගේම සැලකුවා. ඒ කාලේ රුපියල් 50ක් කියන එක මම හිතන්නේ ලොකු මුදලක්. මම ගියල් තියන රුපියල් 50 ගන්න ගීයකට මගේ අතින් ඒකාලේ මම හිතන්නේ කිසිම කෙනෙක් ගියව නැහැ රුපියල් 50ක් ශිල්පියෙකුට අන්තිම වැඩි ගාන රුපියල් 5යි මම ඒ කාලේ ගිය රුපියල් 50ක් නැති මං ගෙවි සුනිල් එදා සහ අද තත්ත්වය එකට සසඳලකට මොකද්ද ඔබට කියන්න තියෙන්නේ ඒ කාලේ අපිට කරන්න පුළුවන් දේ කළා මම හිතන්නේ අපිට ආපහු යන්න පුළුවන් කියලා දැන් අපි එක්තරා තැනකට දැන් ඉතිනවා ඒතර ලෝකේ ගමන් කරනවනේ මම නැහැ ඉන්නවා ඒ හරිය කරන්න වෙනම කට්ටියක්. නැහැ ඔය විතරක් නැහැක වගේ අය ඉන්නවනේ මේ. ඒගොල්ලන්ගේ යුගය දැන් ඇවිත් තියෙන්නේ. ඒ තැනට මට කවදාවත් නැවත එන්න හම්බෙන්නේ නැහැ. මම ඒ කාලේ පැනලා. මේ මම ප්‍රාර්ථනා කරනවා අපි ඒ කාලේ ඒ මේ රටේ තිබුණු කටුවකුල් එලි කරලා පාරවල් දාලා කොහොම වුණා කරන පරිසරය සකස් කරලා තියෙන්නේ. අපි මොකද දුක් ඉන්නේ ඒකට. ඉතින් දැන් තියෙන්නේ මේ ඉන්න ශිල්පීන් පුළුවන් තරම් උත්සාහයෙන් මෙතන ඉඳලා ඒ හරිය හොඳ ආකාර කරගෙන යන එකයි. ගායනින් නැත්නම් සංගීතයෙන් පුළුවන්ද ජනතාව අවදි කරන්න නැත්නම් පුබුදු කරවන්න? ඔතෙන්දී ටිකක් ගැටලුවක් තියෙනවානේ. සාමාන්‍ය මිනිහෙකු පුබුදු කිරීමට නම් අප මොනවා ගායනය කළත් හරිනේ. ඒ කියන්නේ කොටිම අපි ගමු ඔය පෘතුගීසි කාරෙන් අහම්බෙච්ච බයිලාව ගමුකෝ. ඉතින් ඒකම මදි නේද? ඒ જાතියම මාදි. ඒකින් වෙන්නේ මොකද්ද කොටීම කියන්නේ ඔය අපේ ගමේ කොටියේ තැන් වලට ගියාම කොල්ල ටික දෙනේ කොල්ල ගත්තාම උන් කියා කරන අපරණ ආගියට උන් සංගීතයේ මේ පොල් කට්ටක් ගත්තාම නැත්නම් රබණක් ගත්තාම අපි වරාදයි. මම හිතන්නේ
ඒයතින් ගත්තහම ඒක අපට කියන්නේ සීමාවක් වශයෙන් ගන්න බෑ. අපේ කලාව එක්කම තියෙනව නේද මේ අපේ මේක අපේ කියලා පෙන්වීම සත්‍යයක් තියෙනවා යම් කිසි දෙයක් තියෙනවානේ. ඒ කියන්නේ සංස්කෘතිය ආදී වගේ නේ. මේ අපේ ඌරුව දේශීය ඌරුව එහෙම දෙයක් තියෙනවා. කොටිම කියන්නේ දැන් ඔය ඉන්දියාව. එතකොට නොයෙක් රටවල් තියෙනවා. ඉන්දියාවේ තියෙනවා දකුණු ඉන්දියාව. එතකොට බංගාලයේ ඔය හැම රටකම ඒ ප්‍රදේශයකම තියෙන සංගීතයේ යම් කිසි වෙනසක් තියෙනවා. ඒ වගේම ලංකාවේ සංගීතයේ කරන කොටත් අර හැම දෙයකින්ම කැපිලා අපේ කියන දෙයක් පේනවා නේද? දැන් මේ දක්වා හමාරලාට ඒක හරියකරන කැපී පේන අපේ ඇති වුණේ නැහැ කියලා මම හිතනවා. නමුත් මේන් ඉස්සරහට වෙන්න ඕනේ ටික ටික හරි ඇති වෙලා තියෙනවා. නමුත් අපේ පරමාර්ථය විය යුත්තේ ඔය කැපිලා ලාංකික සිංහල ගතිය කැපිලා පේන සංගීතයක් අපට ඇති වීමයි. තේරුණාද? ඒකෙන් තමයි අර අපේ මිනිසුන්ව පුබුදුර කිරීමට යනවා නම් එයා ජාතියේ යන්න ඕනේ. ලංකාවේම සංගීතයක් සකස් කරනවා නම් දේශීය සංගීතයක් ආභාෂයට ගෙන කරනවාද එහෙම නැත්නම් විදේශ සංගීතයක් ආභාෂයට ගෙන කරනවාද කියන ප්‍රශ්නෙට සුනිල්ගේ පිළිතුර මොකක්ද? ඒක හොඳ ප්‍රශ්නයක්. පිටරට දැන් අපි මේ අපේ සංගීතය දිනු කිරීමට අපි දැන් ගන්න හින්දුස්ථානි ශාස්ත්‍රීය සංගීතයනේ. හින්දුස්ථානි ශාස්ත්‍රීය සංගීතයෙන් අපිට ගන්න තියෙන එක දෙයක් පමණයි. සුළු දෙයක්. ඒ කියන්නේ අපේ සංගීතයට උවමනා කරන කියන්නේ සංගීතයේ දැන් වාදනය කරනකොට ස්වර තියෙනවා නේද තාල තියෙනවා ඔය පොඩ්ඩ පමණයි අපි ගන්න ඕනේ. එයින් එහාට ගියොත් අපි වෙනස් වෙනවා. හේතුව මේකයි. හින්දුස්ථානි ශාස්ත්‍රීය සංගීතය කියන එක අවුරුදු 2500කටත් වඩා කාලයක් තිස්සේ හැඩගැහුණු දෙයක්. ඒ කාලයේදී අපේ ලංකාවේ මොකද්ද අපේ සංගීතය යට කිරීමයි. ඒකම ඒ වෙලාවේදී අනිත් පැත්ත නැග්ගා ඉන්දියාවේ තියෙන මේ මුස්ලිම් එතකොට හින්දු වගේ ආගම් නිසා ඒක පුළුවන් තරම් දියුණුනා සංගීතේ. ඉතින් ඒ 2530 හැඩ ගැහුණු සංගීතය ඉන්දියාවේ සංගීතයේ දැන් ඒගොල්ලන්ගේ කියලා කියන්න පුළුවන් ඉතාම හොඳ තත්ත්වයකටයි තියෙනවා. ඒකෙන් දැන් අපේ අඩුපාඩුකම් සම්පූර්ණ කර ගැනීමට උවමනා කරන කොටහ පමණක් අරගෙන ඉවරලා අපේ ඒක මාතු ගන්නන්න ඕනේ. අපේ කායයක දියුණු කිරීමට උත්සාහ ගන්න ඕනේ. නමුත් අපේ දේ කැපිලා පේන්න ඕනේ. අපේ දේ යමක් තියෙනවා මෙහෙත් තියෙනවා. ඒ ටිකත් අරගෙන ඉවරලා අපි තව යමක් අපට ගැලපෙන්න එකතු කරලා ඉවරලා අපේ දෙයක් නිර්මාණය කරන්න ඕනේ. මම හිතන්නේ දැන් ඉන්න තත්ියේ හැටිත් අවුරුදු 10ක් යන ඉස්සෙල්ලා අපේ සංගීතයක් ඇති වෙයි. මට පේන හැටියෙන්. ඒ කියන්නේ අපි මේ දක්වා දැන් මේ ಸ್ವಲ್ಪ කාලය තුල දැනුත් තියෙනවා අපට අපේ කියන්න පුළුවන් තත්ත්වයක සංගීතයක්. ඒක තවත් උපදාලා අපි හරි අස්ස ගන්න ඕනේ. අම්බලමේ පින වලං කදගෙන ඒක බිඳපු ගොණ උඩ පැන පැන hina අම්බලමේ පින වලං කදගෙන ඒක බිඳපු ගොණ උඩ පැන පැන hina හොඳ මනෙවුම් වලං පන්සල ළඟ පොලේ අපට ගෙනත් දියන් ගන්න ගන්න ගනි හොඳ මනෙවුම් වලං පන්සල ළඟ පොලේ අපට ගෙනත් දියන් ගන්න ගන්න ගනි අම්බලමේ පින වලං කඩක් ගෙන ගෙන ඒක බිඳපු ගොණ ගොණ උඩ පැන පැන hina hina අම්බලමේ පින වලං කඩක් ගෙන ඒක බිඳපු ගොණ උඩ පැන පැන hina අපේ ගමේ වලං කලන තුරුණු ලියන් අතින් ඇදෙන නැවුම් වලං අගේ පුලං අපේ ගමේ වලං කලන තුරුණු ලියන් අතින් ඇදෙන නැවුම් වලං අගේ පුලං අම්බලමේ පින පින වලං කඩක් ගෙන ගෙන ඒක බිඳපු ගොණ ගොණ උඩ පැන පැන hina hina අම්බලමේ පින වලං කඩක් ගෙන ඒක බිඳපු ගොණ උඩ පැන පැන hina වරමාගේ ගුණ බැඳගත් පින කද මුල්ලට වුණා පිනාට හරි hina වරමාගේ ගුණ බැඳගත් පින කද මුල්ලට වුණා පිනාට හරි hina අම්බලමේ පින පින වලං කඩක් ගෙන ගෙන ඒ පිදුපු ගුණ ගුණ උඩ පැන පැන hina hina අම්බලමේ පින වලං කඩක් ගෙන ඒක බිනපු ගොණ උඩ පැන
පැනහින අම්බල මේ පින බලං කලන් ගෙන එක පිනපු ගොන උඩ පැන පැනහින අම්බල මේ පින බලං කලන් ගෙන එක පිනපු ගොන උඩ පැන පැනහින අම්බල මේ පින බලං කලන් ගෙන